දන් දීමෙහි ආනිසංසයක් වශයෙන්ම ditta ධම්ම ඵල විපාකයක් විදියටම ලැබෙන ඒ භාග්‍යවත් අරිහත් තථාගත සම්මා සම්බුදුරජාණන් වහන්සේ වදාළ අසිරිමත් වූ සදහම් දේශනාවක් ශ්‍රවණය කරන්නට අවස්ථාව සැලසෙනවා. මාගේ භාග්‍යවත් අරිහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ වැඩ සිටින කාලයේ දේශනා කරපු ලස්සන සූත්‍ර දේශනාවක් අද අංගුත්තර නිකාය කියන කොටසෙහි පංචක නිපාතේහි දක්වලා තියෙනවා. භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ ඒ සූත්‍ර දේශනාවේදී ධර්ම විස්තර කරලා තියෙන්නේ මේ දන් දෙන දායකයාට ලැබෙන ආනිසංස පහක් විදියට. දන් දෙන දායකයා විසින් ප්‍රතිග්‍රාහකයාට ලබා දෙන කාරණා පහක් සහ ඒ ඇසුරෙන් තමන්ට ලැබෙන ආනිසංස පහක් පිළිබඳව. භෝජනං භික්ඛවේ දදමානෝ දායකෝ පටිග්ගාහකානං පංච ඨානානි දේති කතමානි පංච. භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ වදාලා මහණෙනි, මේ ආහාර පාන දන් දෙන දායකයා විසින් මේ ප්‍රතිග්‍රාහකයාට කාරණා පහක් දෙනවා. කාරණා පහක් පූජා කරනවා. ආහාර පාන සමග කාරණා පහක් පූජා කරනවා. ඒ පහ මොනවද? ආයුන් දේති, වන්නං දේති, සුඛං දේති, බලං දේති, පටිභානං දේති. ඒ පහ තමයි පළවෙනි කාරණාය. ආහාර පාන සමග මුසුකොට පූජා කරන පළවෙනි කාරණාව තමයි ආයුෂය කියලා කියන්නේ. ඊළඟට වන්නං දේති, ශරීර වර්ණය පූජා කළා වෙනවා. ඊළඟට කාරණාව සුඛං දේති, කායික වූ සැපය. බලං දේති, කායික වූ බලය පූජා කළා වෙනවා. ඊළඟ කාරණාව තමයි පටිභානං දේති. පටිභානං කියලා කියන්නේ වහා අවබෝධ කරගැනීමේ ශක්තිය. ඒ කියන්නේ කවුරු හරි කෙනෙකුට ධර්ම කාරණාවක් හෝ වේවා, එමත් නැත්නම් අපි අධ්‍යාපන කටයුතු වලදී ඉගෙන ගන්න යම් විෂය ධාරාවක් හෝ වේවා, අපිට ගුරුවරයෙක් කියලා දෙනකොට අපි ඒක අහන සැනින් මේ කියන්නේ මොකද්ද කියලා වහා තේරුම් ගැනීමේ හැකියාව තමයි පටිභානය කියලා කියන්නේ. නුවණ කියලත් අපිට හඳුන්වන්නට පුළුවනි. ඉතින් මෙන්න මේ කාරණා පහ අපි ආහාර පාන සමග පූජා කරනවා. ඉතින් මේ කාරණා පහ ආහාර සමග පූජා කරනවා කියන කාරණාව තව දුරටත් තේරුම් ගත්තොත්, විස්තර කරගත්තොත්, කල්පනා කරලා බලන්න, අපි ආහාර පාන නැතිව ජීවත් වුණොත් දින කීයක් ජීවත් වේවිද? දින 7ක් හෝ ඊට වඩා මදක් වැඩි ජීවත් වේවි. එතනින් එහාට අපේ මරණය සිද්ධ වෙනවා. මේ මනුස්ස ලෝකේ ජීවත් වෙන මිනිසුන්ට ආහාර පාන නැතුව බොහෝ කාලයක් ජීවත් වෙන්න බෑ. ඉතින් යම්කිසි කෙනෙකුට ආහාර පාන නොලැබුණොත් මිය පරලොව යනවා වගේම තමයි ආහාර පාන ලැබීම තුළින් මේ කය මනාකොට ප්‍රකෘතිමත් තිබීම හේතු කරගෙන ඔහුගේ තමන්ට ගෙනාපු ආයුෂ වළඳන්න පුළුවන් විදිහට කයේ පැවැත්මක් සකස් වෙනවා. ඒ කියන්නේ දීර්ඝායස බව ලැබෙනවා. ආහාර නොලැබීමෙන් ක්ෂය වෙලා යන ආයුෂ ආහාර ලැබීමෙන් දීර්ඝ කර ගැනීමේ හැකියාව මේ මිනිස්යාට තියෙනවා. ඒක නිසා යමෙක් ආහාර පාන පූජා කරනවා කියලා කියන්නේ ආයුෂය පූජා කිරීමක්. ඊළඟ කාරණාව තමයි වන්නං, වර්ණ සම්පත්තිය. ආහාර පාන අපි දන්නවා. සමහර ආහාර පාන අපි ශරීරයේ වර්ණය වැඩි කරගන්න, වර්ණය දියුණු කරගන්න, ප්‍රභාස්වර කරගන්න අපි විශේෂයෙන් අනුභව කරන ආහාර පාන තියෙනවා.
ඉතින් මේ විදිහට බැලුවහම ශරීර වර්ණ සම්පත්තිය පිණිස ආහාර පාන බලපවත්වනවා. කවුරු හරි කෙනෙක් ආහාර පාන නැතුව හිටියොත් දවස් කිහිපයක් යනකොට ශරීරයේ දුර්වර්ණ වෙනවා, අවපය ගැන්වෙනවා, පඩු පය ගැන්වෙනවා. ඉතින් ඒක නිසා මේ ශරීරෙහි වර්ණ සම්පත්තිය පිණිස හේතු වෙන ප්‍රධාන සාධකයක් තමයි මේ ආහාර පාන කියන්නේ. ඒක නිසා ආහාර පාන පූජා කරනවා කියන්නේ ශරීර වර්ණය පූජා කළා වෙනවා. ඊළඟ කාරණාව තමයි සැපය කියලා කියන්නේ. අපි ආහාර පාන නැතුව වේල් කීපයක් ජීවත් වෙනකොට අපේ බඩ දැවිල්ල, කායික මානසික අසහනයේ ක්ලාන්ත භාවය මේ වගේ ශරීරයට නොයෙක් පීඩා වේදනා ඇති වෙන්න ගන්නවා. නමුත් ආහාර පාන අනුභවය කිරීම තුළින් අපේ ශරීරයේ සැපවත් වෙනවා. කායික මානසික සැපවත් භාවය අපිට මේ නියමාකාර ආහාර පාන අනුභවය තුළින් ඇති කරගන්නට පුළුවනි. ඒක නිසා ආහාර පාන පූජා කළා කියන්නේ සැපය පූජා කිරීම හා සමානයි කියලා භාග්‍යවත් තථාගත බුදුරජාණන් වහන්සේ පදාලා. ඊළඟ කාරණාව තමයි බලය. බලය කියලා කියන්නේ යම් කිසි කෙනෙක් ආහාර පාන නැතුව ජීවත් වුණොත් වේල් කිහිපයක් ඉන්නකොට ශරීරයේ ක්ලාන්ත වෙලා යනවා. ඔහුට තමාගේ කටයුත්තක්වත් කරගන්න නොහැකි තත්ත්වයට ඇඳකින් පුටුවකින් නැගිටින්න බැරි තරමටම ශරීරය දුර්වල වෙලා යනවා. ඒ කියන්නේ කායික බලයේ ශක්තිය නැති වෙලා යනවා. නමුත් යම් කිසි කෙනෙක් එවැනි අවස්ථාවක නැවත ආහාර පාන අනුභව කළොත් ඔහුගේ මේ ශරීර කාය බලය, කායික ශක්තිය දියුණු වෙන්න ගන්නවා. ඒක නිසා ආහාර පාන පූජා කිරීම කියලා කියන්නේ කායික ශක්තිය, බලය පූජා කිරීමක්. ඊළඟ කාරණාව තමයි පටිභාණය කියන්නේ අවබෝධ කර ගැනීමේ හැකියාව. ආහාර පාන නැතුව ක්ලාන්ත වෙලා ඉන්නකොට අපිට කවුරු හරි මොනවා කිව්වත් ඒව හරියට තේරුම් ගන්න බෑ. හොඳක් නරකක් කිව්වත් අපිට මේ හොඳය මේ නරකය කියලා තේරුම් ගන්නට බෑ. යහපත් දෙයක් අයහපත් දෙයක් කිව්වත් අපිට ඒවා යහපත් අයහපත් දෙයක් කියලාවත් තේරුම් ගන්නට බෑ. කියන්නේ මොකද්දවත් කියන කාරණාව අපිට අපහැදිලි වෙලා යනවා. අන්නේ කාරණාව නිසා මෙවැනි ස්වභාවයකින් අත්මිදෙන්න ඒකෙනාට උපකාර කරන්නේ ආහාර පාන. අන්න ඒක නිසා අපි මේ දෙන සෑම ආහාර පාන සමගම දින බත්තටයක් පාසා අපි පූජා කරන්නේ දෙන්නේ පරිත්‍යාග කරන්නේ මේ පටිභාන හෙවත් මේ අවබෝධ කරගැනීමේ හැකියාවයි. ඒක නිසා භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නට යෙදුනා මෙන්න මේ විදියට යම් කිසි කෙනෙක් ආහාර පාන පූජා කරනවා නම් ඒ තුලින් ඒ පුද්ගලයා පූජා කරනවා ආයුෂය, වර්ණය, සැපය, බලය, පටිභාණය කියන කාරණා පහක්. තවදුරටත් භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා ආයුංකෝපන දත්තා ආයුස්ස භාගේ හෝති දිබ්බස්සවා මානුසස්සවා. යම් කිසි කෙනෙක් මේ ආයුෂය පූජා කරලා, දැන් ආහාර පාන කියන්නේ ආයුෂ කියලා අපි කලින් කතා කරානේ. ඉතින් යම් කිසි කෙනෙක් ආයුෂය පූජා කිරීම තුලින් ඔහුට ලැබෙන ආනිසංසයක් තියෙනවා. මනුස්සස්සවා දිබ්බස්සවා, මානුස්ස ලෝකයක හෝ දිව්‍ය ලෝකයක හෝ දීර්ඝායස සම්පන්න ජීවිත ලබන්නට මේ ආයුෂය පූජා කිරීමේ අපිට විපාකයක් ලැබෙනවා. ඒ කියන්නේ අද අපි පූජා කරන්නේ මහා සංඝරත්නයටනේ. එමත් නැත්නම් ආරණ්‍ය සේනාසනේ වැඩ සිටින යම් සීලවන්ත ගුණවන්ත පිරිසක් වෙතනේ. ඉතින් යම් කිසි කෙනෙක් මේ සිල්ලතුන් ගුණවතුන් උදෙසා මහා සංඝරත්නයේ උදෙසා දෙන දානෙහි විපාකය අනන්තයි අප්‍රමාණයි කියලා මේ බුද්ධ දේශනාවේ සඳහන් වෙනවා. මේ දෙන දානේ විපාකය දිව්‍ය ලෝකවල, මනුස්ස ලෝකවල මේ පමණ කාලයක් සැප සම්පත් විඳිනවා කියලා
ප්‍රමාණ කරලා දක්වන්නට බැරි නිසා, ගණන් වශයෙන් දක්වන්නට බැරි නිසා අප්‍රමේය අසංකේය කුසල විපාකයක් තියෙනවා කියලා මේ කුසලය ගැන සඳහන් වෙනවා. ඉතින් අද දවසේ අපි අප්‍රමේය අසංකේය වූ කුසල විපාකයක් විදියට දීර්ඝාස සම්පන්න ජීවිත ලබන කුසලයක් මේ මොහොතේදී ජීවිතවලට එකතු කරගන්නට යෙදුණා. ඒ විතරක් නෙවෙයි, වර්ණය ගත්තත් උපදිනා ජීවිතවලදී මනුස්ස ලෝකයක හෝ දිව්‍ය ලෝකයක හෝ තමන් කැමැතිසේ වර්ණවත් වූ ශරීර ලබන්නට මේ කුසලය හේතුවක් උපකාරයක් බවට පත් වෙනවා. ඒ වගේම කායික වූ සැපය, ඊළඟට කායික වූ බලය, ඊළඟට පටිභාන ශක්තිය කියන මේ කාරණා තුනම ගත්තාම දිව්‍ය ලෝකයක හෝ මනුස්ස ලෝකයක හෝ උතුම් වූ සැපය, බලය, පටිභානය කියන විපාකයන් ලබන්නට මේ උතුම් දානමය කුසලය හේතුවක් උපකාරයක් බවට පත් වෙනවා. ඒක නිසා අද දවසේ සෑම දිනාම බොහෝම සතුටටපත් වෙන්නට ඕනි. මහා සංඝරත්නයට, සීලවන්ත ගුණවන්ත පිරිසකට සීල සමාධි ප්‍රඥා වඩන්ට උපකාර කරමින් උන්වහන්සේලාගේ දීර්ඝ ආයුෂය වර්ධනය කරගන්නට, උන්වහන්සේලාගේ කායික වූ සැපය වර්ධනය කරගන්නට, උන්වහන්සේලාගේ කායික වූ බලය වර්ධනය කරන්නට, උන්වහන්සේලාගේ වර්ණ සම්පත්තිය දියුණු කරගන්නට, උන්වහන්සේලාට මේ අනිත්‍ය දුක්ඛ අනාත්ම ආදී මේ විදර්ශනා ධර්මයන් උතුම් වූ ධර්මයන් විදර්ශනා කරගන්නට, අවබෝධ කරගන්නට, පටිභාන ශක්තිය ඇති කරගන්නට හේතු උපකාර වෙන උතුම් වූ කුසලයක් අද දවසේ අපගේ ජීවිතවලට එකතුනා කියලා බොහෝම සතුටටපත් වෙන්න. මේ රැස් කරගත්තා වූ උතුම් කුසලානිසංස ධර්ම බලය පළමු කොට සියලු දෙනාටම නිදුක් නිරෝගී භාවයේ පිණිස, චතුරාර්ය සත්‍ය ධර්මයේ පිණිස අවබෝධ කර ගැනීම පිණිස හේතු වේවා, උපකාර වේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරගන්න.